මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් කියන්නේ. මේ තරුණයන්ට එහෙම කෝල් කීයක් එනවද හවස් වෙනකොට? මොකක් හරි මත්ද්‍රව්‍යයක් නේ. ඒ හින්දා වට උඩගෙඩි දෙනවා අර පෞරුෂය බිඳලා ඒවට යොමු කරන්න හරි නරකයි. පොලිසිය වලටම ඕව අල්ලලා නවත්තන්න බෑ. හොඳ පර්සනැලිටියක් තියෙන්න ඕන මනුස්සයෙකුටනේ. දැක්කද අර කොහේ හරි නගරයක අම්මයි තාත්තයි ගහලා ඇදලා එළියට දාලා එකම පුතා මොනා හින්දාද? මත්ද්‍රව්‍ය. ඒ හින්දා හැම අතින්ම පෞරුෂය සහිත දරුවෝ හැදෙන්න ඕනේ. පාසල් වලින් දරුවන්ගේ පෞරුෂය බිඳෙනවා සමහරක් වෙලාවට. එක එක්කෙනාට අර ඒ අර නිසි ගෞරවය, නිසි පෞරුෂය තියෙන විදිහට ජීවත් වෙන්න බලන්න ඕනේ. ඔය විදිහට ජීවත් වෙනකොට කියමු බලන්න මොකක්ද මේකේ ඇති වෙන ප්‍රශ්නය. අය ගැටලු නෑ මේකේ. මොකක්ද ඕකේ තියෙන ගැඹුර? කිසි ගැඹුරක් නෑ මේකේ. එකම ප්‍රශ්නේ නොකරන එක.